හරි. මේ පාරත් අපි වැඩේ පටන් ගමු. බොඩ් බෑෂ් 2026. මේ පාර බොඩ් බෑෂ් එක ගිය පාරට වඩා සෑහෙන්න වෙනස්. එකක් තමයි ගිය පාර තරඟ කරේ ලංකාවේ තරඟකරුවෝ විතරයි. මේ පාර අපි ජාත්‍යන්තර තරඟකරුවන්ටත් තරඟ කරන්න අවස්ථාවක් දෙනවා. 2025 බොඩ් බෑෂ් එක ඇතුළතදී අපිට පුළුවන් වුණා ලංකාවේ රොබෝ බැටල් වලට ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ රොබෝ බැටල් එක්ස්පීරියන්ස් එකක් අරන් දෙන්න. ගිය පාර අපේ පළවෙනි බොඩ් බෑෂ් එක. හැබැයි අපිට පුළුවන් වුණා ලංකාව වටේම ඉන්න රොබෝස්ලා ඒකට එකතු කරගන්න. කැම්පස් වල ඉන්න අය රොබෝලා හදන් ආවා. කැම්පස් වලින් එළියට ගියපු අය රොබෝලා හදන් ආවා. ඒ වගේම අපේ පන්තිවල ඉන්න ළමයිනුත් ඒ වෙනුවෙන් රොබෝලා හැදුවා. ඉතින් ගිය පාර වගේම මේ පාරත් අපි සූදානම් රොබෝලා හදන්න ආසාවක් තියෙන ළමයිට. රොබෝලා හදන්නේ කොහොමද? ඒවා කොහොමද කරන්නේ? ඒ හැම දෙයක්ම එකතු කරගත්ත වර්ක්ෂොප් දාලා රොබෝ කෙනෙක් ජීවිතේට හදුනේ නැති කට්ටිය රොබෝ කෙනෙක් හදන තත්ත්වයට පත් කරන්න. ඉතින් එකතු වෙන්න 2026 බොඩ් බෑෂ් එකත් එක්ක. මේ පාර බොඩ් බෑෂ් තියෙන්නේ ජුනි මාසේ දෙවෙනිදා. අමතක කරන්න එපා. ඔයා තරඟකරුවෙක් නම් අප්‍රේල් 30ට කලින් අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න ඕනේ. ඔයා බොඩ් බෑෂ් බලන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් අපේ Facebook, TikTok, Instagram, YouTube page follow කරලා තියාගන්න. මේ පාර බොඩ් බෑෂ් තරඟාවලියේ ජයග්‍රාහකයාට මුදලින් රුපියල් මිලියනයක ත්‍යාගයක් හිමි වෙනවා. එදාට ෆිසිකලි රොබෝ බැටල් අත්දැකීමක් ලබා ගන්න ඕන නම් කොළඹට එන්න.